ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඉතාමත්ම වැදගත් වෙන කාරණයක්. ඒ තමයි වයින් සම්බන්ධව කතා කරන්න යනවා. මේ වීඩියෝ එක හරහා ඔයා චෙෆ් කෙනෙක් විදිහට ඔයා අනිවාර්යෙන් දැනගත යුතු කාරණයක් තමයි වයින් සම්බන්ධ. උදාහරණයක් විදිහට ගත්තොත් අපි හදන සමහර කෑම තියෙනවා බහුලව වයින් යූස් වෙනවා. ඒ නිසා මම හිතනවා ඔයා චෙෆ් කෙනෙක් විදිහට මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වෙයි කියලා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නැරතු පාට බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝස් බලන්න කැමති ඒකට බලන්න ෂෙයා කරන්න. අමතක නොකර වීඩියෝ ලයික් එකක් දාන්න. ඔයා චෙෆ් කෙනෙක් විදිහට ඔයාට අත්‍යවශ්‍යම සාධකයක් තමයි නයිෆ් එකක්. ඔයාට යම්කිසි අදහසක් තියෙනවා නම් නයිෆ් එකක් බයි කරන්න. මේක තමයි හොඳම ඔප්ෂන් එක ඔයාලට තියෙන. තාමත්ම සාධාරණ උද්දරකට ගන්න පුළුවන් නයිෆ් එක තමයි මේ නයිෆ් එක. ඔයා කැමති නම් මේ වගේ නයිෆ් එකක් බයි කරන්න. පල්ලෙහා මම ලින්ක් එකක් දාලා තියෙනවා. ඒක හරහා ගිහිල්ලා කැමති කෙනෙක් ඉන්නවා නම් මේ නයිෆ් එක බයි කරන්න පුළුවන්. මේ වීඩියෝ කරන්න ප්‍රධාන හේතුව තමයි චෙෆ් කෙනෙක් විදිහට ඔය අනිවාර්යෙන් දැනගත යුතු කාරණා තමයි මේ වයින් සම්බන්ධව. මොකද ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ වයින් කියන දේ තනිකර බොන්න විතරයි කියලා. නමුත් කෑම හදන්නත් වයින් ගොඩක් යූස් කරනවා. උදාහරණයක් විදිහට ගත්තොත් කොන්ටිනෙන්ටල් කුසින් වලට වයින් යූස් කරනවා, මෙඩිටේරියන් කුසින් වලට වයින් යූස් කරනවා, ඊට පස්සේ වෙස්ටර්න් කුකින් වලට වයින් යූස් කරනවා. ඒ වගේ විවිධ කුසින් වර්ග වලට අපි බෙහෙවින් වයින් යූස් කරනවා. ඔයා චෙෆ් කෙනෙක් විදිහට මම අර කලින් කිව්වා වගේ ඔයා වයින් සම්බන්ධව දැනගත යුතුමයි. මොකද සමහර ඉන්ටර්වල් දී ඔයාට අහන්න පුළුවන්. ඉන්ටර්වල් වලට විතරක් නෙමෙයි ඔයා ප්‍රායෝගික ජීවිතේත් ඔයා කිචන් එකේ වැඩ කරද්දී මම කියන සමහර කරුණු කාරණා ඔයගොල්ලන්ට වැදගත් වෙයි. යුරෝපියන් කන්ට්‍රි වල මිනිස්සුන්ට වයින් කියන දේ ඉතාමත්ම සාමාන්‍ය දෙයක්. අපේ ලංකාවේ මිනිස්සුන්ට එච්චර හුරු නැති වුණත් ඇත්තටම කිව්වොත් වයින් කියන්නේ ඒගොල්ලන්ට ආගමක්. වයින් කියන්නේ රීජන් එකක්. වයින් කියන්නේ ඒගොල්ලන්ට වෙනම සංස්කෘතියක්. ඔයා යුරෝපියන් ගෙස්ලා ආශ්‍රය කරුවොත් ඔයාට බලා ගන්න පුළුවන්. එක ග්ලාස් එකක් වයින් බීලා ඒගොල්ලෝ හොඳට කනවා. ඊට පස්සේ කන ගමනුත් වයින් බොනවා. කෑවට පස්සෙත් වයින් බොනවා. ඒ වගේ ඒගොල්ලන්ට වෙනමම කල්චර් එකක් තියෙනවා වයින් සම්බන්ධව. වයින් වලින් එක එක හෙල්ත් බෙනිෆිට් රාශියක් තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් හાર્ට් වලට හොඳයි, ස්නායු ක්‍රියාකාරීත්වයට හොඳයි, ලේ ගමනාගමනයට හොඳයි. ඊළඟ බෙනිෆිට් එක තමයි ආහාර ජීර්ණ පද්ධතියට ගොඩක් හොඳයි මේ වයින්. මම ඊට එහා කතා කරන්න යන්නේ නැහැ දෙයක් කෙනෙක් නෝන නිසා. ඊට පස්සේ කෑම පැත්තෙන් ගත්තොත් කෑම වල මොයිස්චර් එක, ඒ කියන්නේ කෑම වල තෙතමනේ තියාගන්න මේ වීඩියෝ එක හරහාම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රෙඩ් වයින් ගැන, වයිට් වයින් ගැන, රෝසේ වයින්, එහෙම නැත්නම් ස්වීට් වයින්, ෂැම්පේන්, ඒ වගේ වයින් ಜಾති ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එක හරහා. ඒ වයින් වර්ග මොන මොන කෑම වලටද අපි පාවිච්චි කරන්නේ, මොන මොන මීට් වර්ග වලටද අපි යූස් කරන්නේ කියලා ඉතාමත් සරලව කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. අපි ඉස්සෙල්ලාම කතා කරමු වයිට් වයින් සම්බන්ධයෙන්. වයිට් වයින් අපිට යූස් කරන්න පුළුවන් චිකන් වලට යූස් කරන්න පුළුවන්, සී ෆුඩ් වලට යූස් කරන්න පුළුවන්, ලොබ්ස්ටර් වලට යූස් කරන්න පුළුවන්, ක්‍රැබ් වලට යූස් කරන්න පුළුවන්. ඒ වගේ මීට් ಜಾති වලට අපිට මේ වයිට් වයින් යූස් කරන්න පුළුවන්. වයිට් වයින් වලුත් අපි එක එක සෝස් වර්ග හදන. උදාහරණයක් විදිහට ගත්තොත් අපිට හොලන්ඩයිස් සෝස් හදන්න පුළුවන් වයිට් වයින් දාලා, රෙඩියුස් කරපු වයිට් වයින් දාලා. උදාහරණයක් විදිහට ගත්තොත් ග්‍රිල් චිකන් එකක් දෙනවා නම් ගෙස්ට් වට සෝස් එකක් විදිහට දෙන්න පුළුවන්, හොලන්ඩයිස් සෝස් එකක් දෙන්න පුළුවන්. ෆිෂ් වගේ ග්‍රිල් කරනවා නම් වයිට් වයින් දාලා වට ග්‍රිල් කරන්න පුළුවන්. වයිට් වයින් මේ නිකම්ම දාන්නේ මැරිනේෂන් එකට ඔයාලට වයිට් වයින් යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් සෝතේ මෂ්රූම් වගේ දෙනවා නම් ඔයාලට වයිට් වයින් යූස් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් අපිට සෝස් විදියට ඒ වගේ කෑම අපිට දෙන්න පුළුවන්. මම කතා කරන දෙනු වයින් જાතිය තමයි මේ රෙඩ් වයින්. රෙඩ් වයින් බොහෝ දුරට යූස් කරන්නේ රෙඩ් මීට් අයිටම් වලට, බීෆ්, පෝක්, මටන්, ලෑම්බ්, රැබිට් ඒ වගේ රෙඩ් මීට් අයිටම් වලට තමයි බහුලව යූස් කරන්නේ මේ රෙඩ් වයින්. රෙඩ් වයින් දාලා හදන ගොඩක් සෝස් අයිටම් තියෙනවා. උදාහරණයක් විදියට ගත්තොත් ජූ, වලූතේ ඒ වගේ සෝස් අයිටම්ස් තියෙනවා. අපි බීෆ් පැත්තෙන් කතා කරුවොත් ඔයාලා දෙන්න පුළුවන් බීෆ් ටෙන්ඩර් දෙන්න පුළුවන්, බීෆ් රිබයි දෙන්න පුළුවන්. ජූ වගේ සෝස් එකක් දාලා රෙඩ් වයින් දාලා ඔයාලට සර්ව් කරන්න පුළුවන් ගෙස්ට්. ඩ්‍රින්ක් එකක් විදිහට ඔයාලට දෙන්න පුළුවන් රෙඩ් වයින්. ඒ රෙඩ් වයින් වලත් එක එක බ්‍රෑන්ඩ් නේම් තියෙනවා. ගෙස්ට් කැමති ෆ්ලේවර් එකක් අපි ඒගොල්ලන්ට සර්ව් කරන්න පුළුවන්. ඊට පස්සේ මම කතා කරන තුන්වෙනි වයින් જાතිය තමයි මේ රෝසේ වයින්. රෝසේ වයින් බොහෝ දුරට යූස් කරන්නේ ඩෙසර්ට් වල තමයි ගොඩක් යූස් කරන්නේ. රෝසේ වයින් දාලා හදනවා අයිස්ක්‍රීම් හදනවා, එක එක මූස් හදනවා, මෆින් හදනවා. ඒ වගේ ගොඩක් ಜಾති හදන්න පුළුවන් මේ රෝසේ වයින් දාලා. ඊට පස්සේ මම කතා කරන හතරවෙනි වයින් ಜಾතිය තමයි මේ ෂැම්පේන්. ෂැම්පේන් වලට ඕනම කෑමකට ඔයාලට යූස් කරන්න පුළුවන්. ඔයාලට මීට් වලට යූස් කරන්න පුළුවන්, චිකන් වලට යූස් කරන්න පුළුවන්, පෝට්‍රි වලට යූස් කරන්න පුළුවන්, ඩෙසර්ට් වලට යූස් කරන්න පුළුවන්, සලාඩ් වලට යූස් කරන්න පුළුවන්. ඒ ඕනම දෙයකට ඔයාලට යූස් කරන්න පුළුවන් මේ ෂැම්පේන් කියන බීම. ඕගොල්ලෝ ගෙස්ට් දෙන කුමන ආහාරයකට උනත් දෙන්න පුළුවන් මේ ෂැම්පේන් කියන ඩ්‍රින්ක් එක. කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මම හිතනවා මේ වීඩියෝ එක හරහා වයින් සම්බන්ධව යම්කිසි දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක හරහා ඔයා යම්කිසි අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා යන්න. channel එකට අලුත් නරතු පාට බටන් එක ක්ලික් කරලා පොඩි සහයෝගයක් දෙන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති. එයාලත් බලන්න ෂෙයා කරන්න. අමතක නොකර වීඩියෝ ලයික් එකක් දාලා පොඩි සහයෝගයක් දෙන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.